අද මං ගෙනාවේ ඔයාලට ඉතාමත් අඩු මුදලකට මිලදී ගන්න පුළුවන් ෆුල් ඔප්ෂන් මෝටර් රථ 8ක් ගැන විස්තර. වීඩියෝ එකේ මුලින්ම මං අරගෙන ආවේ 19 නම්බර් ඔපෙල් ඔමෙගා මෝටර් රථයක්. මේකේ තියෙන මැනුවල් ගියර් වගේම ෆියුල් ටයිප් එක ඩීසල්. මෝටර් රථේ තාමත් හොඳ තත්ත්වයේ තියෙනවා වගේම මේක ෆුල් ඔප්ෂන් මෝටර් රථයක් කියලාත් ඔයාලට කියන්න ඕනේ. මෝටර් රථේ පොත්පත් ඇතුළ සියලු ලියකියවිලි තියෙනවා වගේම ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. මේකේ මුළු මුදලම ලක්ෂ 12යි. අයිතිකරුගේ ෆෝන් නම්බර් එක තමයි 07027097522. වීඩියෝ එකේ දෙවෙනියට මම අරගෙන ආවේ Nissan FB13 මෝටර් රථයක්. මේකේ තියෙන මැනුවල් ගියර් වගේම ෆියුල් ටයිප් එක පෙට්‍රල්. මෝටර් රථේ තාමත් හොඳ තත්ත්වයේ තියෙනවා වගේම මේක ෆුල් ඔප්ෂන් මෝටර් රථයක් කියලාත් ඔයාලට කියන්න ඕනේ. මෝටර් රථේ දෙවෙනි පොත ඇතුළ සියලු ලියකියවිලි තියෙනවා වගේම ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. මේකේ මුළු මුදලම 12,25,000යි. මෝටර් රථේ තියෙන රඹුක්කන. අයිතිකරුගේ ෆෝන් නම්බර් එක තමයි 071-19-59-143. වීඩියෝ එකේ තුන්වෙනියට මම අරගෙන ආවේ 1996 අවුරුද්දේ නිෂ්පාදනය කරපු මෝටර් රථයක්. මේකේ තියෙන මැනුවල් ගියර් වගේම ෆියුල් ටයිප් එක පෙට්‍රල්. මෝටර් රථේ තාමත් හොඳ තත්ත්වයේ තියෙනවා වගේම මේක ෆුල් ඔප්ෂන් මෝටර් රථයක්. මෝටර් රථේ පොත්පත් ඇතුළු සියලු ලියකියවිලි තියෙනවා වගේම මේකේ මුළු මුදලම 13,75,000යි. අයිතිකරුගේ ෆෝන් නම්බර් එක තමයි 077772278. වීඩියෝ එකේ හතරවෙනියට මම අරගෙන ආවේ Daewoo Lenos මෝටර් රථයක්. මේකේ තියෙන මැනුවල් ගියර් වගේම ෆියුල් ටයිප් එක පෙට්‍රල්. මෝටර් රථේ තාමත් හොඳ තත්ත්වයේ තියෙනවා වගේම මේක ෆුල් ඔප්ෂන් මෝටර් රථයක්. මෝටර් රථේ පොත්පත් ඇතුළු සියලු ලියකියවිලි තියෙනවා වගේම මේකේ මුළු මුදලම 15,80,000යි. මෝටර් රථේ තියෙන තංගල්ලේ. අයිතිකරුගේ ෆෝන් නම්බර් එක තමයි 077-065-60-06. වීඩියෝ එකේ පස්වෙනියට මම අරගෙන ආවේ 1986 අවුරුද්දේ ජපානයේ නිෂ්පාදනය කරපු ටොයෝටා කරීනා මෝටර් රථයක්. මේකේ තියෙන මැනුවල් ගියර් වගේම ෆියුල් ටයිප් එක පෙට්‍රල්. මෝටර් රථේ තාමත් හොඳ තත්ත්වයේ තියෙනවා වගේම මේක ෆුල් ඔප්ෂන් මෝටර් රථයක්. මෝටර් රථේ පොත්පත් ඇතුළු සියලු ලියකියවිලි තියෙනවා වගේම ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. මේකේ මුළු මුදලම 6,75,000යි. මෝටර් රථේ තියෙන මාතර. අයිතිකරුගේ ෆෝන් නම්බර් එක තමයි 071-80-34-306. වීඩියෝ එකේ 6වෙනියට මම අරගෙන ආවේ 2001 අවුරුද්දේ නිෂ්පාදනය කරපු Hyundai Accent මෝටර් රථයක්. මේකේ තියෙන මැනුවල් ගියර් වගේම ෆියුල් ටයිප් එක පෙට්‍රල්. මෝටර් රථේ තාමත් හොඳ තත්ත්වයේ තියෙනවා වගේම මේක ෆුල් ඔප්ෂන් මෝටර් රථයක්. මෝටර් රථේ පොත්පත් ඇතුළු සියලු ලියකියවිලි තියෙනවා වගේම ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. මේකේ මුළු මුදලම 17,90,000යි. මෝටර් රථේ තියෙන කළුතර. අයිතිකරුගේ ෆෝන් නම්බර් එක තමයි 078-64-63-078. වීඩියෝ එකේ 7වෙනියට මම අරගෙන ආවේ Nissan Bluebird මෝටර් රථයක්. මේක 1996 අවුරුද්දේ නිෂ්පාදනය කරලා 1999 අවුරුද්දේ රෙජිස්ටර් කරපු මෝටර් රථයක්. මේකේ තියෙන මැනුවල් ගියර් වගේම ෆියුල් ටයිප් එක පෙට්‍රල්. මෝටර් රථේ තාමත් හොඳ තත්ත්වයේ තියෙනවා වගේම මේක ෆුල් ඔප්ෂන් මෝටර් රථයක්. මෝටර් රථේ පොත්පත් ඇතුළු සියලු ලියකියවිලි තියෙනවා වගේම මේකේ මුළු මුදලම 18,50,000යි. අයිතිකරුගේ ෆෝන් නම්බර් එක තමයි 076-19-32-130.
वीडियो अंतिम मांगे एद्दास नमस्यानो अवृद्धि जपाने निष्पादने करला एद्दास नमस्यानो तुनावृद्धि रिजिस्टर करपो निसान एस बी धातु मोटर अत्या मेक तीन ऑटो गियर वगेम फ्यूल टाइप डीजल मोटर अते तमत्ते तीन वगेम मेक फुल ऑप्शन मोटर अत्या मोटर अते पोत्पतुल सीलोलीवल तीन वगेम मेके मुड़ मुदल में दास लक्ष पनस्दाहाय मोटर अते तीन त्रिकुणामले ऐति करुगे फोन नांबेक तमाय बिंदु हत्ते हताय बिसी पहाय तिस्सटाय अटसिय पनस हतर